ආයිබෝන් සියලුම දෙනාට වෙනද වගේ ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Geek Bro SLA YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Nokia 6120 classic phone එකේ charger pin එක replacement කරන්න තමයි අද අපි යන්නේ. ඒ වගේම ඇතුලේ තියෙන parts ගැන අපි පොඩ්ඩක් කතා කරමු. එහෙනම් අපි වීඩියෝ එකට යමු. තාක්ෂණික ලෝකයේ සිදුවන සියලුම දේ සිංහලෙන් දැනගන්න එකතු වෙන්න අපිත් එක්ක. දැන් නම් පාත තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එයි. හරි. ෆෝන් එක ගත්තාම මේ විදිහට තමයි තියෙන්නේ. මම ඉස්සෙල්ලා මේකේ housing එක remove කරගෙන ඉන්නම්. හරි housing එක ඒ විදිහට remove කරගත්තට පස්සේ අපිට ෆෝන් එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේකේ ඇන ටික මේ විදිහට අයින් කරගමු. හරි ඔක්කොම ඇන ටික මම අයින් කරගෙන ඉවරයි. මම දැන් මේකේ බෝඩ් එක එළියට ගන්නම් මෙන්න මේ විදිහට. ෆෝන් එකේ කේස් එකෙන් බෝඩ් එක එළියට ගත්තාම අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ Nokia 6120 classic කියන මොඩල් එකේ බෝඩ් එක. අපිට මේකේ ඩයල් පෑඩ් එකක් වෙනම අයින් කරගන්න පුළුවන්. මෙතන පොඩි ක්ලිප් එකකින් තමයි මේක සම්බන්ධ කරලා තියෙන්නේ ෆෝන් එකේ බෝඩ් එකට. අපි ඒක පැත්තකින් තියාගමු. ඊළඟට ෆෝන් එකේ ඩිස්ප්ලේ එකත් අපිට රිමූව් කරගන්න පුළුවන්. ඒකත් පොඩි ක්ලිප් එකකින් තමයි මේ විදිහට සම්බන්ධ කරලා තියෙන්නේ බෝඩ් එකට. දැන් අපි ෆෝන් එකේ කේසින් එක අරන් බලමු. කේසින් එකෙත් අපිට බලා ගන්න පුළුවන් ෆෝන් එකේ ස්පීකර් එක, ඒ වගේම ෆ්ලෑෂර් එක සහ charger pin එක මේකේ අඩංගු කරලා තියෙනවා.
අපිට දැන් charger pin එක තමයි replacement කරන්න ඕනේ. ඒක හින්දා මම charger pin එක මේ විදිහට අයින් කරගන්නම් මේකෙන්. මං අලුත් charger pin එකක් ගත්තා. ඒක දැන් අපි මේ casing එකට දාලා phone එක ආපහු set කරමු. charger pin එක ඒ විදිහට casing එකට දාගත්තට පස්සේ මම board එක අරන් display එක board එකට set කරගන්නවා. ඊට පස්සේ ඩයල් පෑඩ් එකත් මම මේ විදිහට බෝඩ් එකට සෙට් කරගන්නවා. දැන් අපි ෆෝන් එකේ මූලික කොටස් ටික සම්බන්ධ කරලා ඉවරයි. දැන් අපි මේ බෝඩ් එක කේසින් එකට සම්බන්ධ කරමු. ෆෝන් එකේ බෝඩ් එක කේසින් එකට තියලා මම ඇන ටික මේ විදිහට ෆික්ස් කරගන්නවා. ෆෝන් එකට බෝඩ් එක සම්බන්ධ කරලා ඉවරයි. මම දැන් හවුසින් එක ෆෝන් එකට මේ විදිහට සෙට් කරගන්නවා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, තව කෙනෙක්ට දැනගන්න. ඔයා තාමත් අපි subscribe කරලා නැත්නම් දැන්ම පාතේ තියෙන රතු පාට subscribe button එක click කරන්න. Geek Bro SLV තවත් වීඩියෝ එකකින් හමු වෙනවා. තාක්ෂණික ලෝකයේ සිදුවන සියලුම දේ සිංහලෙන් දැනගන්න එකතු වෙන්න අපිත් එක්ක. දැන්ම පාතේ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එයි.